Hello boys and girls, ඉතින් අද බලන්න යන්නේ Blood Strike PC කරනව ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. පොඩි දෙයින් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න Blood Strike PC download කියලා ගහන්න. ගහන්න ගහන්න පොඩ්ඩක් ඉන්න. හරි මං ගැහුවා. හරි හරි. සර්ච් කරා දෙවෙනි වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ ඒක ඕපන් කරගන්න. හරි, Windows download කියන්නේ ඕපන් කරගන්න. ඔතනින් ඕකේ දෙන්න. හරි, ඩවුන්ලෝඩ් වෙනවා ඔයාලට පේනවා ඇති එන. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඉතින් හම්බෙමු. හරි හරි හරි. හරි මගේ ඩවුන්ලෝඩ් වුණා. දැන් ඕපන් ෆෝල්ඩර් කරගන්න බ්ලඩ් ස්ට්‍රයික් ඔන්න ෆයිල් එක එක්ස් ෆයිල් එක කෙලින්ම ඇවිල්ලා තියෙනවා ඔයාලට පේනවා. දැන් ඒක ඕපන් කරගන්න. හරි, ඕපන් වෙන්න, ඕපන් වෙන්න ටක් ගාලා ඕපන් වෙන්න. හරි, ඔතනින් yes දෙන්න. Yes, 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 yes. Accept, accept. ඔතනින් දීලා ඔතනින් ඉන්ස්ටෝල් දෙන්න. හරි, ඉතින් ඔයාලා මේ වීඩියෝ එක වැදගත් වෙනවා කියලා හිතනවා නම් ඔයා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් එකක් දාලා ඔක්කොම කරලා තියාගන්න ඔයාගේ යාළුවෙක්ට ෂෙයා කරන්න. ඉතින් යාළුවෙක්ට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් බයි බයි BS..